මේ අපි කලින් සතියේ ගිහිල්ලා ගස් වලින් කඩාගත්ත ෆ්‍රෙෂ් ඇපල්ස්. මේ තමයි ඇපල් ටික දැන් ක්ලීන් කරලා අරගෙන සෙට් එකක් හදන්න හදන්නේ. එන මත් එක යන්න කිචන් එකට. දැන් මේ ඇපල්ස් ටික ගොඩක් තියෙනවා. ඉතින් මේ ටික අපිට කාලේ ඉවර කරගන්නත් වෙන්නේ නැහැනේ. ඉතින් ෆ්‍රෙෂ් ඇපල්ස් ගහෙන් කඩාගත්ත ඒවා මේක ගොඩක් රසයි. ඉතින් ඒක නිසා මේක ඉක්මනට නවත්තන්න කලින් මොනවා හරි මම හිතුවා ඩෙසර්ට් එකක් හදන්න ඕනේ කියලා. ඉතින් මම හිතුවේ මේ ඇපල් පයි එකක් හදන්න ඕනේ කියලා. ඇපල් පයි එකට මේ පයි ක්‍රස්ට් එක අපිට පුළුවන් ගෙදර හදාගන්න. හැබැයි ඒක ක්‍රස්ට් එක හදන්න නම් ටිකක් වෙලා යනවනේ. ඒක නිසා මම මේ හිතුවා ස්ටෝව් බෝඩ් ක්‍රස්ට් එකක් ගන්න ඕනේ කියලා ඉක්මනින් හදාගන්න පුළුවන් නිසා. තමයි පයි ක්‍රස්ට් එක මම ගන්න. ඉතින් බලමු මේ ගෙනාවු ඇපල්ස් වලින් අපිට කොහොමද හදාගන්න පුළුවන් වෙන්නේ කියලා මේක. මුලින්ම හදාගන්න ඕනේ අපේ ඇපල් පයි එකේ ෆිලිං එක. වතුර ටිකක් දාන්න. එතකොට ඇපල් එක හොඳට මේකට හැදෙන්න පුළුවන්. හරි එක් වොෂ් කරලා ඉවරයි. අවන් එකට දාන්න තමයි තියෙන්නේ. දැන් මේ අපි පායි එක එළියට ගත්තේ. හොඳ සුවඳක් එනවා. මම හිතනවා රසත් ඇති කියලා. බලමු කොහොමද කියලා. දැන් අපි රස බලන්න තමයි හදන්නේ. මොකද හිතන්නේ රසද? හොඳට රසට ඇවිල්ලා තියෙනවා. මේ ස්ටෝර් එකෙන් ගත්ත පයි ක්‍රස්ට් එක උනත් ෆ්‍රෙෂ් ඇපල්ස් නිසා තවත් වැඩිපුර රසයි. ඉතින් ඔයගොල්ලොත් හදලා බලන්න. දැන් මේ හදන්නේ ඇපල් චට්නි. මේ ඇපල් චට්නි එක try කරන්න හදන්නේ එක එක විදිහට හදන්න පුළුවන්. ස්වීට් චට්නි විදිහට, ස්පයිසි චට්නි විදිහට. මම ටිකක් මික්ස් එකක් වගේ හදන්න හදන්නේ. ඉතින් මේකට මම ගත්තේ green apple.
ග්‍රීන් ඇපල් වර්ග කීපයක් තිබුණා. ඉතින් ග්‍රීන් ඇපල් 4ක් තෝරගත්තා. බලමු හදලා කොහොමද රස කියලා. මෙතනදී මේ ජින්ජර් ඉඟුරු ටිකක් කපා ගන්නවා. මේ ඇපල්ස් ටික කපා ගත්තා. මේ අනියන්ස් ටිකකුත් කපා ගත්තා. ඉස්සෙල්ලා මේ කපාගත් ඇපල් ටිකට අපි මේ ලෙමන් ටිකක් හරි ලයිම් ටිකක් හරි දාලා පොඩ්ඩක් ඇබ්සෝබ් වෙන දෙනවා. මේ එහෙම කරාම ඇපල් වල හොඳ රහ එළියට එනවා. ඊට පස්සේ ඩෙසර්ට් එකක් වගේ හදන්නම් ක්‍රිස්ප් ගතිය හැමත් හොඳට රැඳෙනවා. මම පෑන් එකට ඔලිව් ඔයිල් තමයි දාන්නේ. ඉතින් මේකට කැමති ඔයිල් එකක් දාගන්න පුළුවන්. මුලින්ම ඉඟුරු ටික දාගන්නවා. ඊට පස්සේ ලුණු ටික දාගන්නවා. ටිකක් වෙලා මේක හොඳට හැදෙන්න දෙන්න ඕනේ. දැන් මේකට මේ විනෙගර් ටිකකුත් එකතු කරනවා. මේ අපි දෙවෙනි දවසටත් ඇපල් පායි හදලා. ඒක කලින් දවසටත් වඩා රසයි. ඉතින් මේ වීඩියෝ එක බලන් ඉන්න ඔයගලන්ටත් පුළුවන් මේ රෙසිපි try කරන්න. මොකද ගොඩක් ලේසියෙන් හදාගන්න පුළුවන්. මේ වීඩියෝ එකට කැමති නම් ඔයාලට පුළුවන් like කරලා අනිත් අයත් අතර share කරගන්න. ඒ වගේම තමයි ඔයාලගේ අදහස් comment කරන්නත් අමතක කරන්න එපා. තාම channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා දිගටම එකතු වෙන්න. Thank you for watching.